WPSinhala YouTube channel එකේ අලුත්ම segment එක 5 minute Wednesday පළවෙනි වීඩියෝ එක තමයි මේ. හැම බදාදම ඔයාලා කමෙන්ට් කරලා අහපු ප්‍රශ්නයක් හෝ ඔයාලට ප්‍රයෝජනවත් වෙයි කියලා හිතන plugin එකක් මම විනාඩි 5කින් ඔයාලත් එක්ක මේ segment එකේදී කතා කරනවා. ඉතින් අද තමයි පළවෙනි වීඩියෝ එක. මේ වීඩියෝ එකේදී මම ඔයාලට පෙන්නන්නේ මෙන්න මේ විදිහට කොහොමද simple call now button එකක් ඔයාගේ website එකට add කරගන්න කියලා. මේකට අපි use කරන්නේ මෙන්න මේ WP call button කියන plugin එක install කරලා activate කරගන්න. දැන් settings WP call button කියන එකට යන්න. හරි මුලින්ම අපි ගන්න ඕනේ මේක ඇක්ටිවේට් කරන එක මේ ප්ලගින් එක. ඊළඟට ඔයාගේ නම්බර් එක දෙන්න ඕනේ. මුලින්ම අපි කන්ට් එක සිලෙක්ට් කරමු. ඊට පස්සේ ඔයාගේ මොබයිල් නම්බර් එක ලබා දෙන්න. හරි ඊට පස්සේ මම පහළට ඇවිල්ලා මේක සේව් දෙනවා. දැන් අපි සයිට් එක view කරලා බලමු. මම right click කරලා inspect mode එකට යනවා. මොකද මේක mobile view එකේදී තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම iPhone view එක මේ විදිහට අරගන්නවා. ඔයාලට එතකොට මේ විදිහට දකුණු පැත්තේ call now button එක බලා ගන්න පුළුවන්. දැන් මේ බටන් එකට ක්ලික් කරාම ඕනම කෙනෙක්ට කෝල් එකක් අරගන්න පුළුවන්. අපි මෙතන settings වල දාලා තියෙන නම්බර් එකට. මේ call now button එක ඔයාලට desktop mode එකෙත් පෙන්වන්න ඕන නම් ඒකටත් option එක තියෙනවා. settings වල පහළට යන්න. එතකොට මෙන්න මෙතනින් මේ option එක off කරා නම් හරි. save දීලා අපි site එක view කරමු. ඔයාලට පේනවා දැන් අපිට desktop mode එකෙත් ඒ icon එක බලා ගන්න පුළුවන්. අපි බලමු තව අපිට තියෙන options මොනවද කියලා. මෙතනින් අපිට පුළුවන් button එකේ position එක change කරන්න. වම් පැත්තට දකුණු පැත්තට එහෙම නැත්නම් මැදට. ඒ වගේම full width කියලා option එකක් තියෙනවා. මම full width option එක තියලා save changes දෙනවා. දැන් මම refresh කරොත් එහෙම මේ විදිහට full width අපිට බලා ගන්න පුළුවන් මේ callless button එක. ඒ වගේම තමයි මේ callless කියලා තිබ්බ text එක ඔයාලට මෙතනින් ඕන වෙන එකට change කරගන්න පුළුවන්. ඊළඟට බටන් එකේ කලර් එකත් ඔයාලට ඕන මෙතන වෙනස් කරගන්න පුළුවන් කැමති කලර් එකකට. ඉතින් මේ දේවල් ටික තමයි තියෙන්නේ මම කියන්න ඕනෙත් නෑ. හරිම සරල විදිහට මේ ප්ලගින් එකේ ඔප්ෂන්ස් දීලා තියෙනවා. ඒ වගේම මේ අවසාන එක ගැනත් මම කියලාම ඉන්නම්. මේකෙන් ඔයාලට පුළුවන් මේ කෝල් බටන් එක මොන මොන තැන් වලද පෙන්වන්න ඕනි කියලා කියන්න. අපි හිතමු ඔයාලට ඕනේ මේක සමහරක් pages වල සහ සමහරක් post වල විතරයි පෙන්වන්න ඕනි කියලා. එහෙම වුණොත් ඔයාලට පුළුවන් මේ post සහ pages වල IDs මෙතනට ලබා දෙන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මේ කියන pages සහ post වල විතරක් hide කරන්න අනිත් හැමතැනම පෙන්වන්න කියලා මේ තුන්වෙනි option එක select කරන්න. ඉතින් post වල සහ pages වල ID එක අරගෙන හිට මම දැන් පෙන්වන්නම්. ඔයාගේ pages හෝ post list එකට ගිහින් ඔයාට අදාළ post එකේ මෙන්න මේ edit කියන icon එකට mouse එක අරන් ගියාම වම් පැත්තේ පහළ ඔයාලට මෙතන පෙන්වන post සමානයි 381 කියලා. එතකොට ඒක තමයි ID එක. ඔයාලට තියෙන ID එක මෙතනට add කරන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් page එක හෝ post එක search කරලත් මෙතනට add කරගන්න. එහෙනම් WPSinhala YouTube channel එක subscribe කරලා notifications on කරලා තියාගන්න මේ වීඩියෝ එක බලන්න යන කලින්.